හොස්ටිංග වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එක මේක. මේ වීඩියෝ මම ඔයාලට පෙන්නනවා කොහොමද ඔයාගේ ඩොමේන් එකටම ඊමේල් එකක් හදාගන්න කියලා. දැන් වෙබ් හොස්ටිංග් අරගෙන WordPress ඉන්ස්ටෝල් කරලා තියෙනවා. ඉතින් අපි යමු හොස්ටිංග පැනල් එකට. අපේ ඔයාලට පුළුවන් hosting.com කියන වෙබ්සයිට් එකට ඇවිල්ලා මෙතන login කියන එක දෙන්න. ඊට පස්සේ ඔයා හොස්ටින් එක මිලදී අරගද්දි දුන්න ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දීලා login වෙන්න. හරි දැන් අපි ඉන්නේ හොස්ටිංග කන්ට්‍රෝල් පැනල් එකේ. දැන් අපි ඊමේල් එක සෙටප් කරගමු. ඉතින් ඊට කලින් ඔයාලට පේනවා ඔයාගේ ඊමේල් එකත් කන්ෆර්ම් කරගන්න කියලා මෙතනින් කියනවා. ඔයාලට ගන්න තියෙන මෙතන recent activation email කියන එක උඩ ක්ලික් කරලා ඔයාගේ ඊමේල් එකට යන්න ගිහිල්ලා confirmation email එක ඇවිල්ලා තියෙයි. ඒකේ link එක උඩ ක්ලික් කරා නම් ඔයාලට පුළුවන් මේක කන්ෆර්ම් කරගන්න. අපිට ඊමේල් එක හදාගන්න පුළුවන් මෙතන emails කියන තැනට එන්න. එතකොට ඔයාගේ domain එක බලා ගන්න පුළුවන් ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන free plan එක හොඳටම ඇති select කරන්න එක. දැන් අපිට පුළුවන් ඊමේල් එක ක්‍රියේට් කරගන්න. ඉතින් ඔයාගේ ඩොමේන් එකට කලින් ඔයාලට කැමති එකක් දෙන්න පුළුවන්. ඔයාගේ නම දෙන්න පුළුවන් නැත්නම් contact@ඔයාගේ.com. දැන් මගේ නම් මම ගොඩක් වෙලාවට යූස් කරන්නේ tushar@wpsinhala.com මේ විදිහට. ඉතින් මම මෙතනට එක්සැම්පල් එකක් විදිහට info කියලා දෙන්නම්. ඊළඟට මේ ඊමේල් එක ඔයාලට පුළුවන් admin ඊමේල් එක විදිහට යූස් කරන්න. ඔයා හිතමු ඔයාගේ ටීම් එකේ තව දෙන්නෙක් ඉන්නවා කියලා. ඔයා එයාලටත් ඊමේල්ස් හදනවා. ඔයාලට ඊමේල් 100ක් හදන්න පුළුවන් මේකෙන් කැමති ඊමේල්ස්. ඉතින් එතකොට මේ ටික් එක දාන්න එපා අනිත් අයගේ ඊමේල්ස් වලට. ඔයාගේ admin ඊමේල් එකට විතරක් මේක දාන්න. ඊට පස්සේ මේ ඊමේල් එකට පාස්වර්ඩ් එකක් දෙන්න. ඊට පස්සේ මෙතනට තව ඊමේල් එකක් දෙන්න වගේ වැඩ කරන මොකක් හරි දෙයක් වෙලා ඔයාට මේකේ පාස්වර්ඩ් එක රීසෙට් කරගන්න වගේ දෙයක් වුණොත් ඔයාට මේ ඊමේල් එක යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ create new account. හරි දැන් ඔයාගේ ඊමේල් එක create වෙලා තියෙන්නේ. මෙතන access web mail කියන උඩ click කරොත් ඔයාගේ inbox එකට අරගෙන යනවා අපිව. ඉතින් මෙතනට පාස්වර්ඩ් එක ලබා දෙන්න. ඔයා දැන් පොඩ්ඩකට කලින් ඊමේල් එක හදද්දි දුන්න පාස්වර්ඩ් එක. මෙතන මම I'll do it later කියලා දෙනවා. දුන්නහම අපිට අපේ inbox එකට යන්න පුළුවන්. ඒ වගේම තමයි මම ආයෙත් අපේ ඩෑෂ්බෝඩ් එකට આવත් එහෙම ඔයාලට පුළුවන් මේ ඊමේල් එක ඔයාගේ ෆෝන් එකේ ඇප් එකකට නැත්නම් ඔයාගේ කම්පියුටර් එකේ software එකක් තියෙනවා නම් ඊමේල් software එකක් ඒකට දාගන්න. මොකද හැම වෙලෙම මේකට log වෙලා ඊමේල් check කරන්න ගියොත් ඒක කරදරයි. ඔයාගේ ෆෝන් එකටම දාගන්න පුළුවන්. ඒක කරන්න හැටි මම මෙන්න මේ වීඩියෝ එකේ දාලා තියෙනවා. අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලලා මේ ඊමේල් එක වගේ ෆෝන් එකට දාගන්න. දැන් මම ටෙස්ට් එකක් විදිහට මේ ඊමේල් එකට මගේ ෆෝන් එකෙන් ඊමේල් එකක් එවන්නම්. එතකොට අපිට check කරගන්න පුළුවන් ඊමේල්ස් හරියට වැඩ කරනවා කියලා. හරි ඔයාලට පේනවා මගේ ටෙස්ට් ඊමේල් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් මේක රිප්ලයි එකක් දාලා බලන්න හරියට ඊමේල් සෙන්ඩ් වෙනවද කියලා. හරි අපි බලමු ෆෝන් එකට එනවද කියලා. ඔව් රිප්ලයි එකත් මට ආවා. ඒ කියන්නේ හරියට දැන් ඊමේල්ස් වැඩ කරනවා. ඉතින් ඔයාලා දැක්ක හරිම ලේසියෙන් ඔයාලට ඊමේල් එකක් හදාගන්න පුළුවන් හොස්ටිංග් එක හරහා. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයාලට ඕනම් පුළුවන් මම මෙතන done කියන එක ක්ලික් කරනවා. ඔයාලට ඕනම් පුළුවන් ආයෙත් මෙතන create new email account කියන එක උඩ ක්ලික් කරලා තව ඊමේල්ස් ක්‍රියේට් කරගන්න. එහෙනම් අපි ඊළඟ හොස්ටිංග් වීඩියෝ එකකින් හම්බෙමු.